හරියන්නේ. දැන් අපි ඉස්සෙල්ලා මේක අන්බොක්ස් කරන්නේ. හරියන්නේ. මේ බොක්ස් එකේ පිටින් අපිට බලන්න පුළුවන්. ඉතින් වෙන්නේ මේකේ බ්‍රෑන්ඩ් එක සඳහන් කරලා තියෙනවා. තව Asus logo එක සඳහන් කරලා තියෙනවා. ආයෙ මේකේ ෆීචර්ස් ටික සඳහන් කරලා තියෙනවා. ඔබ සයිඩ් එකේ මොනවද නැහැ. ඔබ බෑක් සයිඩ් එකේ මේකේ බෑක් සයිඩ් එකේ තියෙනවා. inside of incredible කියලා print කරලා. ඒකට හැබැයි තියෙනවා Asus logo. හරියන්නේ. දැන් අපි මේක අන්බොක්ස් කරලා බලමු. හරියන්නේ තමයි ආරක්ෂිත වෙච්ච ෆෝම් බෝඩ් එකක් ඇතුලේ තමයි ඉන්නේ. මේක ඉස්සරහට අන්බොක්ස් කරලා හරියන්නේ. මම දැන් බොක්ස් එක පැත්තකින් තියනවා. හරියන්නේ. ඉස්සෙල්ලාම වෙනවා මේකේ user manual. මේ තියෙන්නේ Asus logo එකත් එක්ක මේක පාවිච්චි කරන විදිය තියෙනවා user manual එකේ. එහෙනම් මේකත් මම පැත්තකින් තියනවා. හරියන්නේ. ඊට පස්සේ පේනවා අපිට audio jack එකත් මම පැත්තකින් තියනවා. හරියන්නේ. ඊළඟට තියෙනවා මේ मोटे के पावर के पावर केबल ले हरियाणा इलाका में के नो VGA केबल ला एक पे दिया हरियाणा बस से अभी बॉक्स के बड़ा ना हुआ निन्ने में Asus VZ229 LCD पैनल लगे स्टैंड हरियाणा एक कदम करते हैं Mandas itu membuat air kalau menjadi hari ini media ni VZ229 LCD panel ni cuma kawal itu air kalau menjadi hari ini media ni IPS mount එක අපේ Asus VZ229 LCD panel එක තමයි අපේ මේ මගේ අතේ තියෙන්නේ. හරියන්නේ. mount එක ගත්තොත් මම දැන් mount එක stand එකට සම්බන්ධ කරගන්නවා. हरियाणा में तीन पे IPS mount है अब बलून में के मनवा संगा नहीं में के इस तीन पास में बिना संगा लेना स्टिकर का पहनना इधर से मैं तन पहनना Asus logo का मैं तन परचेस करे गोल्ड करेगा अब बलून पीछे पास से मनवा का पहले बड़ा बुरा नहीं किया पावर केबल ओडी जैक के हम लोग ओडी पोटे दिनो VGA पोटे दिनो HDMI पोटे के दिनो हरियाणा अदर डेटिंग ना में IPS mount එක කරන එන අද සමයේ